සියලුම දෙනාව ආයුබෝවන් කියලා පිළිගන්නවා EWIS Classroom අපේ YouTube channel එකට. ඉතින් ඔයාලට මතක ඇති මීට දවස් දෙකකට විතර කලින් ශ්‍රී ලංකාවේ ප්‍රදේශ රැසකට විදුලිය බිඳ වැටුණා. ඉතින් ඒ විදුලිය බිඳ වැටීම සිදු වෙලා තියෙන්නේ 2021 නොවැම්බර් මාසේ 29 වෙනිදා හවස 7:00ට විතර. ඉතින් ඒ විදුලිය බිඳ වැටීම ගැන ශ්‍රී ලංකාවේ TV channels වල නිවුස් කිහිපයක්ම ගියාට බලා ගන්න පුළුවන් වෙන්නේ නැති. ඉතින් ඒ නිවුස් වලට අනුව නම් කියන්නේ සම්ප්‍රේෂණ පද්ධතිය ඇති වෙච්ච දෝෂයක් නිසා තමයි මේ වගේ පවර් කට්ටක් සිදු වුනේ කියලා. ඉතින් ඒ වගේ පවර් කට්ටක් ඔයා ඔන්ලයින් මොන හරි වැඩක් කර ඉන්න වෙලාවකදී විශේෂයෙන්ම ඔයා ඔන්ලයින් එක්සෑම් එකක් කරන වෙලාවකදී එහෙම නැත්නම් ඔයා ඔන්ලයින් මීටින් එකක් කරන වෙලාවකදී එහෙම නැත්නම් ඔයා ඔන්ලයින් ගේම් එකක් ප්ලේ කරන වෙලාවකදී සහ මොන හරි ඔයා ඔන්ලයින් වැඩක් කරන වෙලාවකදී ඔයගේ පවර් කට්ටක් වුණොත් ඉතින් ඔයාට සිදුවෙන ප්‍රශ්නය ගැන සිදුවෙන අපහසුතාවය ගැන කතා කරලා වැඩක් නැහැ. ඉතින් ඔයා ඒ සමහර විට ඔයාට ඒ වගේ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා වෙන්නත් පුළුවන්. ඉතින් ඒ වගේ වෙලාවකදී ගොඩක් දෙනෙක්ට මතක් වෙන්නේ ජෙනරේටර් එකක්. එහෙම නැත්නම් සෝලාර් පැනල් සිස්ටම් එකක් වගේ තිබුණොත් ගොඩක් හොඳයි, ගොඩක් ලේසි කියලා. ඉතින් ඒ වුණාට සෝලාර් පැනල් සිස්ටම් එකක් එහෙම නැත්නම් ජෙනරේටර් එකක් වගේ දෙයක් මිලදී ගන්න ගියොත් ඉතින් ඔයාට සෑහෙන මුදලක් සමහරට රුපියල් 50000ක් ඉඳන් රුපියල් ලක්ෂයක් සෝලාර් පැනල් සිස්ටම් එකක් වගේ ඔයා ඉම්ප්ලිමන්ට් කරන්න යනවා නම් ඊටත් වඩා ලොකු මුදලක් ඔයාට වියදම් කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ වුණාට ඔයාට ඕන කරන්නේ ඔයා ඉන්ටර්නෙට් කනෙක්ට් වෙන රවුටර් එක. එහෙම නැත්නම් ඔයා ඉන්ටර්නෙට් කනෙක්ට් වෙන ෆයිබර් ONT එක 24/7 පුළුවන් තරම් ඔන්ලයින් තියාගන්න නම් එහෙම නැත්නම් ඔයා පාවිච්චි කරන 4G රවුටර් එක 24/7 පුළුවන් තරම් ඔන්ලයින් තියාගන්න නම් ඉතින් ඒකට පාවිච්චි කරන්න පුළුවන් හොඳ සොලියුෂන් එකක් තියෙනවා අපි ළඟම. ඉතින් අපි ඒ සොලියුෂන් එක ගැන මේ වීඩියෝ එකදී කතා කරමු. ඉතින් මම මේ කියපු සොලියුෂන් එක තමයි UPS. එහෙම නැත්නම් Uninterrupted Power Supply. සිංහලෙන් කිව්වොත් නිර්බාධන ජව සැපයුම. ඉතින් මේ වගේ ඩිවයිස් එකක් මේ වගේ ඉක්විප්මන්ට් එකක් පාවිච්චි කරන්නේ සාමාන්‍යයෙන් කම්පියුටර්ස් වලට එහෙම නැත්නම් විශේෂයෙන්ම සිකියුරිටි සිස්ටම් වලට ඊට අමතරව ගෙදර එහෙමත් නැත්නම් ඔෆිස් එකේ හයි කරලා තියෙන CCTV සිස්ටම් එකට ඒ වගේ දේවල් වලට තමයි ගොඩක් වෙලාවට මේ UPS කියන දේ පාවිච්චි කරන්නේ. ඊට අමතරව UPS එකක් පාවිච්චි කරලා පවර් අප් කරන්න පුළුවන් ඔයාගේ ගෙදර හෝ ඔෆිස් එකේ තියෙන ෆයිබර් ONT එක එහෙම නැත්නම් ඔයාගේ 4G රවුටර් එක එහෙම නැත්නම් ඔයාගේ ADSL රවුටර් එක උනත් ඔයාලට UPS එකක් කරා පවර් අප් කරන්න පුළුවන්. වෙළඳපොලේ එක එක මිල ගණන් වලට එක එක කැපැසිටිස් වලට එක එක ෆීචර්ස් වලින් අපිට මේ UPS බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් වෙළඳපොලේ තියෙන UPS එක 2021 දෙසැම්බර් මාසෙ වෙද්දී සාමාන්‍යයෙන් රුපියල් 5000කට වගේ මිලදී ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් රුපියල් 5000කට වගේ මිලදී ගන්න පුළුවන් UPS එකක් 600 එහෙම නැත්නම් 650 වෝල්ට් ඇම්පියර් අගයක් තියෙන UPS එකක්. ඉතින් ඒ UPS එකක් සාමාන්‍යයෙන් ඔයාලට එදිනෙදා පාවිච්චි කරන බේසික් කම්පියුටර් එකකට ෆයිබර් ONT එකක් එහෙම නැත්නම් ඔයාගේ 4G රවුටර් එකක් වගේ පවර් අප් කරන්න ගොඩක්ම ප්‍රමාණවත්. සාමාන්‍යයෙන් 600 වෝල්ට් ඇම්පියර් එහෙම නැත්නම් 650 වෝල්ට් ඇම්පියර් අව UPS එකක අපිට බලා ගන්න පුළුවන් ප්‍රධානම කොටස් කිහිපයක් තමයි අපිට 12 වෝල්ට් 8.2 ඇම්පියර් වගේ බැටරි එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව අපිට බලා ගන්න පුළුවන් ට්‍රාන්ස්ෆෝමර් එකක් තියෙනවා. ඊට අමතරව අපිට සර්කිට් බෝඩ් එකක් එහෙම නැත්නම් මේ UPS එක කන්ට්‍රෝල් කරන්න UPS එකේ ඉන්වර්ටර් පාර්ට් එක වැඩ කරන්න ඒ වගේ දේවල් වලට ඕන කරන සර්කිට් බෝඩ් එකක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව පවර් කේබල් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේ දේවල් තමයි ගොඩක් වෙලාවට මේ UPS එකක ටිපිකලි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි සරලවම කිව්වොත් මේ UPS එකක් වැඩ කරන විදිහ ඉතින් මේ UPS එකේ පවර් කේබල් එකක් තියෙනවා. ඉතින් මේ පවර් කේබල් එක හරහා CB එකෙන් එහෙම නැත්නම් ලෙකෝ එකෙන් ලබා දෙන 230 වෝල්ට් AC පවර් එක AC වෝල්ටේජ් එක අපේ UPS එක ඇතුළට ලබා ගන්නවා. ඉතින් ඒ ලබා ගන්න AC වෝල්ටේජ් එක අපිට UPS එකේ තියෙන බැටරි එක charge වෙන්න සහ UPS එකේ තියෙන outlet වලට ලබා දෙන්න මේ UPS එකේ තියෙන motherboard එක කටයුතු කරනවා. ඉතින් දැන් අපි කතා කරමු power outage එකක් වෙලාවකදී කොහොමද මේ UPS එක වැඩ කරන්නේ කියලා. ඉතින් power outage එකක් වෙලාවකදී අපිට power cable එක UPS එකේ තියෙන power cable එක හරහා අපිට UPS එකට power එක ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ වෙලාවදී අපේ UPS එකේ තියෙන බැටරි එක charge වෙන්නේ නැහැ. ඉතින් අපිට UPS එකේ power outlet වලින් අපිට CB power එක එහෙම නැත්නම් LECO power එක ලබා ගන්නත් විදිහක් නැහැ. ඉතින් ඒ වගේ වෙලාවකදී UPS එකේ තියෙන බැටරි එක විසින් UPS එකේ සර්කිට් බෝඩ් එක හරහා කන්වර්ට් කරනවා UPS එකේ තියෙන බැටරි එකේ වෝල්ටේජ් එක 230 වෝල්ට් AC වෝල්ටේජ් එකට. ඉතින් ඒ වගේ කන්වර්ෂන් එකක් වෙලා තමයි අපේ CB ලයින් එක නැති වෙලාවකදී අපේ UPS එකේ තියෙන power outlet හරහා අපිට 230 වෝල්ට් AC power එක UPS එක හරහා බැටරි එකෙන් ලබා ගන්න පුළුවන් වෙන්නේ.
ඒ වගේම තමයි සාමාන්‍යයෙන් අලුතෙන්ම UPS එකක් ගන්න ඕන ඔයාලට සාමාන්‍යයෙන් අවුරුද්දක් අවුරුදු දෙකක් වගේ අතර කාලයක් වොරන්ටි එක ලැබෙනවා. ඉතින් ඔයා පර්චේස් කරන්න බලාපොරොත්තු වෙන UPS එකේ බ්‍රෑන්ඩ් එක මත එහෙම නැත්නම් ඔයා UPS එක පර්චේස් කරන්න බලාපොරොත්තු වෙන shop එක මත ඔයාට ඒ ලැබෙන වොරන්ටි එක සහ ඒ after sale service එක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මගේ අත්දැකීම් වලට අනුව නම් සාමාන්‍යයෙන් ඔයා brand new UPS එකක් ගත්තොත් අවුරුදු දෙකක් වගේ කාලයක් ඔයාට කිසිම ගැටලුවක් නැතුව ඔයා ඒ මිලදී ගත්ත UPS එක පාවිච්චි කරන්න පුළුවන්. ඔයා ඒ මිලදී ගත්ත UPS එක සාමාන්‍ය විදිහට පාවිච්චි කරද්දී අවුරුදු එකහමාරක් අවුරුදු දෙකකට විතර පස්සේ ඔයාට තේරෙනවා ඔයාගේ UPS එකේ බැටරි එකේ බෑකප් එක කලින්ට වඩා සාපේක්ෂව අඩුයි කියලා. ඉතින් ඒකට ප්‍රධානම හේතුව තමයි ඔයාගේ UPS එකේ බැටරි එකේ තියෙන රසායනික ද්‍රව්‍ය වල තියෙන performance එහෙම නැත්නම් හැකියාව අඩු වීම. ඉතින් ඒ වගේ සිද්ධියකදී ඔයාට options දෙකක් තියෙනවා. පළවෙනි option එක තමයි අලුතෙන් A model එකේම ඒ capacity එකේම UPS එකක් ගන්න එක. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් ඔයාගේ තියෙන UPS එකට බැටරි එකක් අලුතෙන් රිප්ලේස් කරන්න. ඉතින් ඔයාලට පළවෙනි ඔප්ෂන් එක ප්‍රයත්න කරන්න හරිම ලේසි. ඔයාලට තියෙන්නේ කම්පියුටර් ෂොප් එකකට ගිහිල්ලා ඔයාලට ඕන කරන මොඩල් එකේ UPS එකක් මිලදී ගන්න. ඉතින් ඊට අමතරව දෙවෙනි ඔප්ෂන් එක ගැන කතා කරොත් ඔයාගේ UPS එකේ තියෙන පරණ බැටරි එක වෙනුවට අලුත් බැටරි එකක් ඒ මොඩල් එකේම බැටරි එකක් ඔයාලට ඔයාගේ පරණ UPS එකට රිප්ලේස් කරගන්න පුළුවන්. ඉතින් 2021 දෙසැම්බර් මාසෙදී UPS බැටරි එකක් සාමාන්‍යයෙන් රුපියල් 3000ක් වගේ වෙනවා. සාමාන්‍යයෙන් UPS එකක බැටරි රිප්ලේස්මන්ට් එකක් ඔයාට වුණත් කරගන්න පුළුවන්. ඉතින් මම ගොඩක්ම රෙකමන්ඩ් කරන්නේ ඔයා ඒ UPS එකේ බැටරි එක රිප්ලේස් කරන්න යන්න එපා. ඔයාට පුළුවන් UPS එකේ බැටරි එක රිප්ලේස් කරන්න කම්පියුටර් ෂොප් එකකට වගේ දීලා ඔයාට ලේසියෙන්ම UPS එකේ බැටරි එක රිප්ලේස් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට හිතනවා ඇති මොකද මම එහෙම ඔයාටම රිප්ලේස් කරගන්න පුළුවන්. හැබැයි මම රෙකමන්ඩ් කරනවා කම්පියුටර් ෂොප් එකකට වගේ දීලා බැටරි එක රිප්ලේස් කරගන්න කිව්වේ කියලා. ඉතින් වෝල්ට් 230ක් කියන්නේ මිනිසෙක්ට ගොඩක් ලොකු අවදානම් සහගත වෝල්ටේජ් එකක්. ඉතින් ඒ වගේ වෝල්ටේජ් එකකදී මිනිස්සෙක් මැරෙන්න උනත් පුළුවන්. ඉතින් ඒ වගේ වෝල්ටේජ් එකකට ඔයා නිරාවරණය වෙනවා කියන්නේ සෑහෙන අනතුරුදායකයි. ඉතින් මම මෙතෙන්දී කම්පියුටර් ෂොප් එකකට වගේ දීලා බැටරි එක රිප්ලේස් කරගන්න කිව්වේ. ඉතින් එතෙන්දී ඒ අය ගොඩක් ප්‍රොෆෙෂනල් ගොඩක් ඒ අය ඒ ගැන සෑහෙන දුරට දන්නවා. ඉතින් ඒ අය සෑහෙන ආරක්ෂිත ක්‍රියාමාර්ග පාවිච්චි කරලා තමයි මේ බැටරි රිප්ලේස්මන්ට් එක කම්පියුටර් ෂොප් එක වගේ අය සිදු කරන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ වීඩියෝ හොඳයි නම් වීඩියෝ එකට ලයික් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ වටිනා අදහස් පුළුවන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාගේ නොදන්නවලුත් බලන්න. පුළුවන් තරම් මේ වීඩියෝ ඔයාගේ සෝෂල් මීඩියා accounts වල share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ social media accounts වලට ගිහිල්ලා like follow subscribe කරන්න. අපේ social media links තියෙනවා පල්ලෙහා description එකේ. ඒ වගේම තමයි EWIS Classroom YouTube channel එක subscribe කරලා නැත්නම් රතු පාට subscribe button එක තියෙනවා වීඩියෝ එක පහළ. ඒ රතු පාට subscribe button එක click හෝ touch කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයා subscribe කරලා notification on කරගත්තොත් මේ වගේ වීඩියෝස් වලට ඉක්මනින්ම බලන්න පුළුවන්. ඔයාගේ phone එකට ඔයාගේ computer එකට notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් ඒ ආපු notification එකට click හෝ touch කරලා අපි publish කරලා තියෙන අලුත් වීඩියෝ එක එසෙනින් ඔයාගේ phone එකෙන් ඔයාගේ computer එකෙන් බලන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එක සමග ලැන්සිට් ඔයාලට ගොඩක් ස්තුතියි. තවත් අලුත් වීඩියෝ එකක් සමග නැවතත් හමු වෙමු.